Hello? Oh, අපේ කියන දැන් මේ ඒ වලට 10 මිලියන් පුළුවන්ලු. යාත් මේක කරගෙන දැන් අරකට කෝටි දීලා අට පාරනේ. ඩොග් නෑ. නැද්ද මිඩ්නයිට් දවල්ද? නෑ 250 Pro එකකින් බඩුනේනේ. ඔබේ තරේ ජනවාරි වලට එන්න ප්‍රොඩක්ෂන් නතර කරලා තියෙන්නේ. ඔව්. හැබැයි දැන් තාත්තා මේක දැක්කම වාසිය දෙද්දන්නේ ඒක මාර කේස් එකක් කියලා. මේකේ මේ Apple ID එක මතක නැහැ නේ. මම හිතන්නේ ID නම් දෙන්නේ නැහැ. මම වල ලියලා දුන්නේ චූටි පොලේ පර්ස් එක සමහරට V අකුරට පස්සේ V එකත් එක්කද ගහන්නේ? දෙකම මට මතකයි. දෙකම try එක දාන්න මන්නේ නේ. Apple ID එක ගහලා ස්ටාර්ට් කරන්නේ. චෙක් කරන්න. කියන්නත් setup කළාම දාන්න. මේ මොකක්ද? ඔය මේක ඕකෙන් මේකෙන් බෑකප් එක දාන්න පුළුවන්. ලංකාව නැද්ද එන්නේ නැහැ බම්මේ. ලංකාව අයින් කළාද දන්නේ නැහැ. ලංකාව අයින් කළාද දන්නේ නැහැ. මොකද දැන් කරන්ට් නැති නිසා පේන්නේ නැහැ ලංකාව. රට සුන්නියක් තියෙනවා. දෙලාට බෑකප් ඈ උන් දෙලාට ඩිලීට් කරේ. ඔව් මම රීසෙට් එකක් ගන්නී. අම්මී මට කිව්වා බෑකප් කරලා දාගන්න ඕනේ ෆෝන් එක කරන් ඉන්නේ තාම ඔෆ් කළා ගන්න. කට් කළා දාපන් මම.